අයිබෝවන් අද අපි ඔයාලට ඉදිරිපත් කරන්නේ තවත් අලුත් විදිහේ කෑමක් කටගැස්මටත් හොඳයි. ඉස්සෙල්ලා මට පෙන්වුවා වගේ අපි කොස්සට් ටික බෙද ගන්නවා. ඒකලා පුතුවෙන් කරලා තියා ගන්නවා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා කරපිංචා, අම්මිරිස්, ලුණු, සැරට තියෙන උනන්ද අපි එකතු කරා මේකට කොච්චි 3-5 කුඩු ටිකක් කෑලි මිරිස් ටිකක් වැඩිපුර එකතු කරා උඩුහල්ලට කීපයක් එකතු කරගන්නත් ඕනේ. මේ ආකාරයෙන් අපි කොස්සට් ටික තලා ගන්නවා. රත්වෙන්න තියලා අපි එකට අඹයට කීපයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ අපි පිළියෙල කරගත් පහේ ටික මේ ආකාරයෙන් රන්වන් පාට වෙන තුරු බෙද ගන්නවා. එකතු කරගන්නවා අපි තලාගත්ත කොස්සට ටික. අන්තිමට අපි පදම් බලලා ලුණු ටිකක් එකතු කරගන්නවා.